හායි කොහොමද? ඉතින් ඇත්තටම ගොඩක් කට්ටිය කෝල්ස් කරනවා, මැසේජ් දානවා. ඉතින් මට හිතුණා ඉක්මනින් වීඩියෝ එකක් දාලා ඉවරලා ඔයාලට කියන්න ඕන කියලා. ඉතින් මං දන්නේ මේ වෙලේ මං මොකද්ද කියන්න ඕන කියලා. මොකද ඒකට හේතුව කවදාවත් මං හිතපු නැති විදිහේ වීඩියෝ එකක් තමයි දැන් මට මේ රෙකෝඩ් කරන්න වෙලා තියෙන්නේ. කොහෙන්ද පටන් ගන්නේ? මං මෙහෙම කියන්නම්කෝ, මගේ ජීවිතේ වෙන්න තියෙන කඩාවැටීම් වලින් ගත්තොත් අඩියටම වැටුණ දවසක් තමයි ඊයේ හවස 7:00 කියන්නේ. ඒකට හේතුව තමයි අද ඔයාලා දන්න කෙනෙක් නම් මම හේෂාන් කියලා කෙනෙක් ඔයාලා දන්නවා නම් දන්නේ හේෂාන් ටෙක්නික්ස් කියන YouTube channel එක හරහා මගේ ටෙක් චැනල් එක අවුරුදු 5ක් එක දිගට කරගෙන ඇවිල්ලා මේ වෙද්දි 500,000 සබ්ස්ක්‍රයිබර්ස් 514,000 කියන YouTube channel එක. ඉතින් ඊයේ හවස රෑ 7:30 වෙද්දි මං ගාවින් නැති වෙනවා මට. ඒ කියන්නේ ඔයාලටත් වීඩියෝස් බලන්න විදියක් නෑ. ඒක මං දැනගන්නේ රෑ 8ට 8:15 විතර. ඉතින් වීඩියෝස් බලන්න ඔයාලා එක දිගට කමෙන්ට්ස් දාන්න ගත්තා මගේ අනිත් චැනල්ස් වලදී. ඊට පස්සේ මගේ TikTok එකේ WhatsApp එකේ එක දිගට ඔයාලා මැසේජ් දාලා ඉවරලා මට කෝල්ස් අරන් සෑහෙන මං තිබ්බා. ඒ වෙලේ තමයි මං දැක්කේ මෙන්න මෙහෙම මැසේජ් එකක් දාලා තියෙනවා, හේෂාන් නබි වගේ චැනල් එක නෑනේ, මොකද්ද ප්‍රශ්නය, මොකක් හරි ගැටලුවක් ආවද ටක් ගාලා බලන්න කියලා. ඉතින් මං ගිහින් බලද්දි චැනල් එකක් නෑ. හේෂාන් ටෙක්නික් චැනල් එක මං සර්ච් කරලා බැලුවා. චැනල් එකක් එහෙම සර්ච් රිසල්ට් එකේ එන්නේ නෑ. ඊට පස්සේ මගේ ඊමේල් එක කරා මං ලොග් වෙලා බැලුවා. ඒතර බලපුවාම චැනල් එක රිමූව් කරලා කියලා මට බලා ගන්න පුළුවන්. ඉතින් කොහොම හරි අවුරුදු 5ක් තිස්සේ මාව මේ තැනට ගොඩනගපු මගේ චැනල් එක මට මේ වෙද්දි නැති වෙලා තියෙනවා. ඉතින් ඇත්තටම නැති වෙන්න හේතුවත් ඔයාලට කියන්න බෑ. ඉතින් නැති වෙන්න හේතුව, ඒ කියන්නේ චැනල් එක රිමූව් කරන්න හේතුව විදියට YouTube එකෙන් දාලා තිබ්බේ මොකක්ද දන්නවද? ඒ කියන්නේ මගේ Gmail එකට ගියාට පස්සේ මට චෙක් කරන්න පුළුවන් මොකක් නිසාද චැනල් එක නැති වුනේ කියලා. ඉතින් මෙතන කිසිම හැක් කරලා සයිබර් ඇටැක් එකක් අරකක් මේකක් කිසිම දෙයක් මට ඇවිල්ලා තිබුණේ නෑ. චැනල් එක නැති වෙන ප්‍රධානම.